සැමදා සමහන් සැමදා සුවෙන් කුරුණෑගල දිස්ත්‍රික්කයේ හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී තාරණාත් බස්නායක මහතා මොබිම ජනතා පක්ෂය සමග අද එක් වූ අතර ඔහු එම පක්ෂයේ කුරුණෑගල දිස්ත්‍රික් නායකයා වශයෙන් පත්වීම ලැබුවා. මීට පෙර වසර 10ක් පාර්ලිමේන්තුව නියෝජනය කර ඇති තාරණාත් බස්නායක මහතා හිටපු රාජ්‍ය අමාත්‍යවරයෙකුද වෙනවා. ඊට අමතරව මොබිම ජනතා පක්ෂයේ තවත් දිස්ත්‍රික් සහ ආසන සංවිධායකවරු පිරිසක් අද පත්වීම ලැබුවා. ඒ දේශපාලන කඳවුරේ තියෙන නූතනත්වයේ තියෙනවා. ඒ දේශපාලන කඳවුරේ තියෙන සංවර්ධනය. ඒ දේශපාලන කඳවුරේ තියෙන ප්‍රගතිශීලත්වය. ඒ නව දේශපාලන ගමන් මඟ මේ දිලිත් ජයවිර අපේ මිත්‍රයාගේ මේ පක්ෂේ. ඉතින් විශ්වාසයක් ගොඩනගලා තියෙනවා අලුත් බවක් අලුත් ගමනක් යන්න පුළුවන් තැනක් කියලා. ඒ නිසා මේ කඳවුර අද වාමාංශික දේශපාලන ව්‍යුහය තුළ ඒ පාක්ෂිකයන්ට ඒ සීළු දෙනාට අද හොඳ තෝතැන්නක් අද නිර්මාණය කරලා දීලා තියෙනවා. දිලිත් ජයවිර නායකතුමාට ඇතුළු මේ කණ්ඩායමට අපිට අවශ්‍ය කරන්නේ රට සුභවාදී දෙයක් කරන්න. ඒ නිසා අපි මේ සඳහා අපි කටයුතු කරා, අපි අත්වල බැඳගත්තා. අද දේශපාලඥයන් මේ වංචාව, දූෂණය, චෝදනා වලට ලක් කරලා තියෙන වෙලාවක එයින් තොරව ඉදිරියට යන්න පුළුවන් හඳවුරක් හැටියට අද මේ නිර්මාණය වෙලා තියෙනවා. මින් ඉදිරියට අපි සර්වජන බලය ලෙස නිල වශයෙන්ම පෙනී සිටින අතර අපගේ නිල සලකුණ වන්නේ පදක්කම, සර්වජන පදක්කම. අසංකරගෙන දිස්ත්‍රික් කීපයකම අපි දැන් අවසන් කළා, තව ඉවරයි. 225 එපායි කියපු කට්ටිය එහෙම ඉදිරියේදී ඔබතුමාට ආවට ආවොත් එහෙම පිළිගන්නවද කොහොමද? මෙය 56 බණ්ඩාරනායක මහතා කරපු විප්ලවය හා සමාන අපිට අහිමි වී ගිය මේ දේශප්‍රේමී කඳවුර නැවත එකතු කරන්නට පුළුවන් තැනක් අපි නිර්මාණය කරලා තියෙනවා කියලා. ඉතින් මේ ගැන විශ්වාසයක් තියෙන පුද්ගලයින් සහ අපේ මේ ව්‍යවසායකත්ව රාජ්‍ය පිළිබඳ හා දර්ශන පිළිබඳ විශ්වාසයක් ඇති පුද්ගලයින් දැන් අපිත් එක්ක එකතු වෙනවා. ඒක තමයි වෙනස. මේ අපේ කඳවුර වෙනුවෙන් හැඟීමක් ඇති අය තමයි මේ එන්නේ. දැන් මේ සැලුන්දර ඇරියනම් අපිට ඇරියනම් මේක බේරගන්න බැරි වෙනවනේ. අපි එහෙම කරේ නැහැ. ඒ කියන්නේ යන්නේ නම් නැති වෙච්ච අය වුණාට පාවට ගන්නෙ නැහැ. නැහැ, කිසිසේත්ම නැහැ. සමාජ මතය හැම විටම යථාර්ථයක් නෙමෙයි. අපි එකතු කරගත්ත පුද්ගලයන් සම්බන්ධයෙන් විවිධ මත පළ කරනවා සමහර වෙලාවට. ඉතින් අර සාදු සමාජය නිර්මාණය කිරීමට ගොඩක් තව කල් තියෙනවා. සතුටු දෙයක් නිර්මාණය වුණු දවසට තමයි ශ්‍රී ලංකාවේ සාදු සමාජය නිර්මාණය වෙන්නේ. මේ සමාජයේ සියල්ලම සියලු වැරදි වලින් වැළකුණු පුද්ගලයන් ඉඳීමට හැකියාවක් තිබේයි අපිට බලාපොරොත්තු වෙන්න බෑ. මේක සාපේක්ෂ සංවාදයක්. මෙහි වඩාත් හොඳ පුද්ගලයන් තෝරාගෙන තමයි අපි මේ ගමන යන්නේ. අද දෙරණ YouTube නාලිකාව YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න.